my channel. මේ අවුරුද්දේ මගේ පළවෙනි වීඩියෝ එක තමයි මේ. මගේ එක්සෑම් උත් එක්ක මට වීඩියෝ එකක් කරගන්න බැරි වුණා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ මේ අවුරුද්දේ මගේ ජර්නල් එක හදන හැටි. ඉතින් ඒකට අපි මුලින්ම පොතක් තෝරගන්න යමුකෝ. මම මුලින්ම කියන්නම් මොකද්ද ජර්නල් එකක් කියන්නේ කියලා. ජර්නල් එකේ තමයි අපි අපේ ගෝල්ස් ප්ලෑන් කරන්නේ. ඉතින් මේ මම කරන විදිය. මේක Tamanට කැමති විදිහට කරන්න පුළුවන්. තෝරගනිද්දී හයිය පිට කවරයක් තියෙන පොතක් තෝරගන්න. මොකද කාලයක් මේ පොත අපිට පාවිච්චි කරන්න වෙනවා. ගන්නවා මේ පොත. මගේ ළඟ පාට පෑනොත් නැති නිසා ඒවත් මෙතනින්ම ගන්නවා. ජර්නල් එකේ ඩයරි එකේ ලොකු වෙනසක් තියෙනවා. ඩයරි එකේ අපි ලියන්නේ අද දිනය දාලා අද දවස ගැන. ඒත් ජර්නල් එකේ අපි ලියන්නේ තව අවුරුදු ගානකින් අපි කොහොමද ඉන්න ඕනි කියන එක. උදාහරණයක් විදිහට මම මගේ ඩ්‍රීම් හවුස් එක ගන්නම්. ඒකෙදී මගේ ඩ්‍රීම් හවුස් එක මොන වගේද, මොනවද ඒකේ තියෙන්න ඕනි දේවල්, මොන පාට පේන්ට්ස්ද මම යූස් කරන්න ඕනි, මොනාද ගන්න ෆර්නිචර්ස්, ඒ වගේ මුළු ප්ලෑන් එකම ඒ තුල මනසින් ජීවත් වන ගමන් ලියන්න ඕනි. ඉතින් Tamanට වෙලාව තියෙන විදිහට මේක ලියන්න පුළුවන්. ඒක දවසින් ලියලා ඉවර කරන්නත් පුළුවන්. වැදගත්ම දේ ඒක කියවලා තමන්ගේ ගෝල්ස් මතක් කරගෙන ඒ අනුව වැඩ කරන එකයි. මගේ ජර්නල් එකේ නම් පළවෙනි පිටුවේ අවුරුද්ද ලියලා තියෙනවා. මොකද තව අවුරුදු ගානකින් බලද්දි මට ඒක උදව්වක් නිසා. දෙවැනි පිටුවේ නම් මම මටම දාගත්තු රූල්ස් ටිකක් තියෙනවා. තුන්වෙනි පිටුවේ මම මේ වෙද්දි සම්පූර්ණ කරගත්තු දේවල් ලියලා තියෙනවා. ඊළඟට විවිධ මාතෘකා යටතේ මගේ අනාගතේ මගේ ගෝල්ස් ප්ලෑන් කරලා තියෙනවා. ජර්නල් එකේ අද දවස ගැන දුක හිතෙන දේවල් ලියන්න එපා. අනාගතේ වෙන්න තියෙන පොසිටිව් දේවල් ගැන ඒවත් දැන් විදින විදිහට ලියන්න. ඒ තැනට යන්න මොනාද කරන්න ඕනි කියන දේත් ලියන්න. ඒවා ලියද්දී ඒ දේවල් වලට අදාළ පින්තූර Pinterest එකෙන් ඩවුන්ලෝඩ් කරලා අලව ගන්නත් පුළුවන්. ඔයාට ලියන්න ටයිම් නැත්තම් ගෝල්ස් ටික මතක් වෙන විදිහට පින්තූර විතරක් අලවලා තියාගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි මගේ වැඩි නැති ජර්නල් එක. මේකට ඇඩ් වෙන්න හොඳයි කියලා හිතන දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න යන්න. I hope you guys enjoy this video. If you like this video, please hit like and subscribe my channel. Bye.